සියලුම දෙනාට සුබ දවසක්. ඉතින් යාළුවනේ මම ඕගොල්ලොන්ට අද ඉඳන් ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ ඉලෙක්ට්‍රොනික සබ්ජෙක්ට් එකට කැමති සියලුම යාළුවන්ට ඉතාමත් පහසු වෙන්න මම ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රයේ මුල ඉඳන්ම සරලවම සියලුම අමතර කොටස් ගැන සහ ඒ වගින් එන දෝෂ ඊට පස්සේ අපි අමතර කොටස් පරීක්ෂා කිරීම ඊට පස්සේ අපි නැවත එතනින් එහාට යම්කිසි පරිපතයක් යම්කිසි දෝෂයක් තියෙන පරිපතයක් නිවැරදි කිරීම මේ වගේ සියලුම කාරණා ඇතුළත්ව මම ඕගොල්ලොන්ට ඉස්සරහට වීඩියෝ සීරීස් එකක් විදියට අරගෙන ඉන්න තීරණය කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ හැම කෙනෙක්ටම ඉතාමත් තේරුම් ගැනීමට ඉතාමත් පහසු වෙන ආකාරයෙන් තමයි මම මේ වීඩියෝස් ටික නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් යාළුවනේ මේ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රය කියන්නේ ගොඩාක් අද කාලේ වැදගත් වෙන සබ්ජෙක්ට් එකක්. ඉතින් මේක ඇතුලේ අපි හරියටම දෙයක් ඉගෙන ගත්තොත් අපිට ලොකු දෙයක් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඇත්තටම Tamanටම කියලා Tamanගේ හැකියාවක් වර්ධනය කරගත්තොත් කිසිම කෙනෙක්ට අතනපා Tamanගේ ආර්ථික මට්ටම සාර්ථකව කරගැනීමට ශක්තිය තියෙනවා මේ ඉලෙක්ට්‍රොනික ක්ෂේත්‍රය ඇතුලේ. ඉතින් අපි ඒක අපි හරියටම ඉගෙනගෙන අපේ අනාගතය හදාගන්න සහ අපි ඉගෙනගත්ත දැනුම තවත් වැඩි කරගන්න ඕනේ. ඉතින් යාළුවනේ මම ඕගොල්ලොන්ට ඉතාමත් සාර්ථක විදියට මේ සීරීස් ටික අරගෙන ආවේ ඕගොල්ලන්ගේ දැනුම වැඩි කිරීම සඳහා සහ මගේ දැනුමටත් තවත් ප්‍රයෝජනවත් වන නිසායි. ඉතින් යාළුවනේ අපි බලමු එහෙනම් ඉස්සරහට වීඩියෝස් වලදී කොහොමද අපි මේ ශ්‍රේෂ්ඨයේ ඉස්සරහට යන්නේ කියලා. ඉතින් හැමෝටම ඉස්සරහට මාත් එක්ක මේ වීඩියෝ සීරීස් එකේදී රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් ඉතින් යාළුවනේ අපි අපේ එහෙනම් පළවෙනි වීඩියෝ පාඨමාලාවට යමු. හොඳයි.